Sexually make active like අද තද හුළඟ තියෙන අඳුරු දවසක්. ඉතින් මේ වගේ දවස් වලට ඇඳෙන් බහින්නවත් හිතෙන්නේ නැහැ මට නම්. ඉතින් ඒ වුණාට එහෙම ඉන්න බෑනේ. ඉතින් ඔන්න නැකිටලා ඉතින් අයියා නංගි වගේ තියලා ඉක්මනට කෑම හදන්න. ඉතින් මට අද උදේ ඇඳේ ඉද්දිම හිතුණා මතක් වුණා අර ඔය තියෙන ලංකාවේ සමහර වෙලාවට ඉස්කෝලේ කැන්ටිමේ එහෙම තියෙන්නේ කහ පාට නූඩල්ස් චුට්ටක් හදලා බත් කලයක ඔතලා බිත්තර භාගයක් එක. ඉතින් මට ඒක මතක් වුණා. මට හිතුණා අද ඒව හැදුවොත් හරි කියලා. ඉතින් හුඟ කාලෙකින් ඒ විදිහට කාලා නැහැ. ඉතින් ඔන්න මං හදන්නේ අද ඒ විදිහට නූඩල්ස් හදන්න. ඉතින් මට පුංචි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔන්න ඕගොල්ලෝ මට කියන්න. ඉතින් ඔයාලට මේ ඇහෙන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක අහලාම එපා වෙලාද කියලා යටින් කමෙන්ට් කරන්න. ඉතින් පහුගිය ටිකේම කරපු වීඩියෝස් වලට මම මේ මියුසික් එක තමයි පාවිච්චි කරේ. මේකට මම හරිම ආසයි. මට එඩිට් කරන් යන්න ආසයි මේක දාපුවාම. ඒකින්ද මම මේකම තමයි පහුගිය ටිකේම පාවිච්චි කරේ. ඉතින් මේක බෝරින්ද කියලත් අමතක නොකර කමෙන්ට් එකකින් මට කියන්න. ඉතින් ඔයා අද මගේ වීඩියෝ එකක් බලන කෙනෙක් නම් ඔයාවත් ආදරයෙන් channel එකට පිළිගන්නවා. ඉතින් අමතක නොකර subscribe කරන්න. ඉතින් මම ඕගොල්ලොත් එක්ක බෙදාගන්නේ motherhood, lifestyle, travel, clean and organizing, ඒ වගේම skin care මේ දේවල් තමයි මගේ වීඩියෝ වලින් මම ඕගොල්ලොත් එක්ක බෙදාගන්නේ. ඉතින් අමතක නොකර subscribe කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න, like එකක් දාන්න. අමතක නොකර ඒ වගේම bell icon එක click කරලා ඒකේ all කියලාත් දෙන්න කියලා මතක් කරනවා. ඔන්න බිත්තර දෙකකුත් හම්බෙන්න දැම්මා. එඩිට් කරගෙන යනකොට තමයි මම මේ දැක්කේ මගේ මේ පිට්ටු බම්බුවේ ඒ වාජනේ මේ අයියයි නංගි සෙල්ලම් කරන්න අරගෙන ඒකත් පොඩ්ඩක් එබිලා ගිහිල්ලා කියලා. ඉතින් දෙන්නගෙන් හරි අමාරුයි මට මගේ කුස්සියේ බඩු ටික පරිස්සම් කරගෙන තියන්න. කොච්චර සෙල්ලම් බඩු තිබ්බත් මගේ බඩු වලින් තමයි දෙන්න සෙල්ලම් කරන්නේ. ඔන්න ඉතින් මට ආස විදිහට නූඩල්ස් එක නම් හැදිලා ඉවරයි. ඉතින් රසත් ඒ විදිහටම තිබුණා. ඉතින් සාමාන්‍යයෙන් මං ගෙදර ඩිෂ්වොෂර් එක පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් එදිනෙදා ගොඩ ගැහෙන වලම් පිඟන් අතේම හොදනවා. ඉතින් ඊයේ හස්බන්ඩ්ගේ යාළුවෙක් ආවා. ඒකින්ද ටිකක් පිඟන් හොදන්න තිබ්බේවා වැඩි වුණ නිසා මම ඩිෂ්වොෂර් දාලා නිතිය ගත්තා. ඉතින් මේ ටික දැන් අන්ලෝඩ් කරන්න තමයි යන්නේ. අන්ලෝඩ් කරලා අදාළ තැන් වලින් බඩු ටික තියන්න.
ඔන්න ඉතින් නූඩල්ස් එකත් හරි දැන් හොඳටම බඩගිනි ඉක්මනට කන්න තමයි හදන්නේ. දැන් හදන්නේ අපි දෙන්නට කොෆි දෙකක් හදන්න. ඉතින් හස්බන්ඩ් සමහර දවස්වල කොෆි වලට කිරි මොන හරි පාවිච්චි කරනවා නම් එයා පාවිච්චි කරන්නේ oat milk. ඉතින් ඔන්න තවත් වැඩක් කරන්න යන්නේ. ඉතින් ඊයේ පුතාව කින්ඩියකින් බස්සලා එද්දි ටීචර් මගේ පිටිපස්සෙන් දුවගෙන ඇවිල්ලා මෙන්න මේ එළවලු මල්ල දුන්නා. ඉතින් මම ඒකේ එහෙම්මම ෆ්‍රිජ් එකට දැම්මා. මට අස් කරන්න වෙලාවක් තිබ්බේ නැහැ. ඉතින් මම හදන්නේ ඒ ටික අස් කරන්න. ඉතින් මේ විදිහට එළවලු දුන්නේ පුතාගේ කින්ඩියකේ ෆැමිලිස් කීපයක් පොසිටිව් වෙලා තිබ්බා. ඒගොල්ලොන්ට නොමිලේ එළවලු කින්ඩියකින් දුන්නා. ඉතින් ඒ කවුරු හරි පවුලේ කෙනෙක් ඇවිල්ලා අරගෙන යන්න කියලා තිබ්බා. සහ අපිටත් කින්ඩියකේ අනිත් ෆැමිලි වලටත් මේ විදිහට එළවලු මල්ලක් කින්ඩියකින් දුන්නා. ඉතින් ගොඩක් අයට මේක අමාරු කාලයක් කියලා ටීචර් මාත් එක්ක කිව්වා. ඉතින් මම හදන්නේ මේ ටික අදාළ තැන් වලින් තියලා මේ බෑග්ස් ටික අරන් තියන්න. මට මාළු වගේ කපලා දානවා නම් ෆ්‍රිජ් එකට මේ ටික ආපහු යූස් කරන්න. ඉතින් මේක විසික් කරපුවාම අපි ඒවා ආපහු පරිසරයට එකතු කරන්න. ඉතින් මට මේවා රීයූස් කරන්න පුළුවන් හින්දා මම ඒවා විසික් කරන්නේ නැහැ. ඔන්න චුට්ට වෙලාවකින් දෝනිත් නිදාගත්තා. ඉතින් දැන් හදන්නේ ඉක්මනට කෑම හදන්න. ඉතින් හස්බන්ඩ්ුත් අද දවල් වරුවේ ගෙදර ඉන්නවා. ඉතින් උදේම වැඩට ගිහිල්ලා පැය 3කින් විතර ගෙදර ඇවිල්ලා දැන් ආයේ එයා යන්නේ හවස පැය 3කට විතර තමයි. ඉතින් ඒ අතර කාලේ එයා ගෙදර ඉන්න නිසා එයා මට උයන්න උදව් වෙනවා. ඔන්න පේනවද මට අදත් තියෙනවා රෙදි කන්දක් නමන්න. ඉතින් සතියකට විතර පස්සේ ඊයේ තමයි හොඳටම පෑවුවේ. ඉතින් මං රෙදි ගොඩකුත් තියෙනවා නමන්න. ඉතින් ඒ ඔක්කොම පැත්තක තියලා දුවත් නිදි හින්දා මම පටන් ගත්තා අපේ ෆයර් ප්ලේස් එක පොඩ්ඩක් සුද්ධ කරලා දාන්න. ඉතින් දැන් සීත කාලේ ළඟම එනවා. දැනුත් උදේට තරමක් සීතයි. ඉතින් මේක තමයි අපේ මේ චිමිනිය තමයි අපේ ගෙදර දර දාලා පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් අනික් ඒවා තියෙන්නේ ගෑස් වලින් වැඩ කරනෙව්වා. ඉතින් මේකයි දවල් කෑම සැමන් තෙල් දාලා සුකිනි මැල්ලුම් අලක් තියෙනවා. අලහොදි මුං ඇට ටිකක්. ඉතින් මුං ඇටයි අලයි නයි ඊයේ හදපුවා. චුට්ටක් ඉතුරු වෙලා තිබ්බා. ඉතින් අද මට උදේ නැගිට වෙලේ ඉඳලා හරිම අමාරුවක් තිබ්බා. කොන්ද රිදි. ඉතින් මම චුට්ටක් ඇඳට ආවා. හස්බන්ඩ්ුත් වැඩට ගියා. ඉතින් මම ඇඳට ආවා පොඩ්ඩක් රෙස් කරන්න. ඉතින් පේනවනේ මට රෙස් කරන්න පුළුවන්ද කියලා. No jumping on the bed. Stop. ඉතින් සමහර වෙලාවට තරහත් යනවා. ඉතින් ආපහු මේ කරන කෝලන් දිහා බලද්දි හිනාත් යනවා මට. Yeah, you're gonna bump your head. Both of you stop. Amelie. Yeah, right time. No, like. ඉතින් ඇඳට ගියාම උනේ මගේ අමාරු වැඩි වෙන එක දෙන්න වගේ ඇඟ උඩ පයින්නවා. ඉතින් ඒ වැඩේ අතහැරලා දාලා මං ආවා. ඉතින් ඉතුරු වැඩ ටික කරන්න රෙදි ටික නමලා දාන්න. ඉතින් ඔන්න පුතත් මට උදව් කරනවා. ඉතින් එයා ගොඩාක් කාලේ ඉඳලා මෙහෙම මම මොන හරි රෙදි නමනවා නම් එයාගේ රෙදි ටික එයා නමා ගන්න. ඉතින් දැන් කාලයක් තිස්සේ නමලා ගොඩක් දුරට එයාටත් හොඳට නමන්න පුළුවන් රෙදි. ඉතින් එයා මෙහෙම වැරදියට නැමුවයි කියලා මම ඒක හරි ගස්සවන්න යන්නේ නැහැ. ඉතින් එයාව ගොඩාක් ඇප්‍රීෂিয়েට් කරනවා. එයා මට උදව් කරනවට. ඉතින් ඒකින්ද එයා මැලි වෙන්නේ නැහැ මට මේ වගේ වෙලාවට උදව් කරන්න. ඉතින් එයා ගොඩක් වෙලාවට මෙහෙම මම වැඩක් කරනවා නම් ඇවිල්ලා උදව් කරනවා. Amelie. අයියා විතරක් නෙමේ. ඉතින් පේනවනේ චූටි දෝනිත් මට උදව් කරනවා. ඉතින් එයාව ගැන මේ මතක් නොකරම බෑනේ. පේනවනේ කොච්චර උදව් කරනවද කියලා.
ඔන්න පුතාගේ ෂර්ට් එකක් නමන්න අරන් එයා දන්නේ නැහැ කොහොමද කන පිට හැරුණු එකක් හරි පිට අරවන්නේ කියලා. ඔන්න ඉතින් මගෙන් අහගත්ත කරන විදිහ. ඉතින් පුතයි මයි දෙන්නම ආසයි මෙන්න මේ කේක් හදන වීඩියෝ බලන්න. ඉතින් අපි දෙන්න ගොඩාක් වෙලාවට බලන වීඩියෝස් මොනවත් නැත්තම් මේව දාගෙන බලනවා. මම යන්නේ දැන් කැමෝමයිල් ටී එකක් බොන්න. ඉතින් ඔයගොල්ලෝ මේක ගැන අහලා තියෙනවද දන්නේ මම ගොඩක් වෙලාවට බබාලටත් හදලා දෙනවා. ඒගොල්ලෝ කාම් කරන්න ඒගොල්ලන්ට පොඩ්ඩක් හෙම්බිරිස්සාව හැදීගෙන එනවා නම් වගේ කැමෝමයිල් ටී එකක් හදලා දෙනවා මම ගොඩක් වෙලාවට. ඉතින් හරි හොඳයි බබාලට. කැමෝමයිල් කියලා තියෙනවා, කැමෝමිල් කියලා කියනවා මම දන්නේ නැහැ හරි නම. ඉතින් ලංකාවේ ඔයාලටත් මේ ඉන්ෆියුෂන් එක ගන්න තියෙනවා, පොඩ්ඩක් හොයලා බලන්න. ඉතින් මම දැන් හදන්නේ සුපෝෂ වලින් බිස්කට් හදන්න. ඉතින් මම මීට කලින් ගොඩාක් කලින් හදලා තියෙනවා. ඉතින් අද හදන්නේ. ඉතින් අපේ දෙන්නම අග්ගල හදලා කන්නේ මේ වලින්. ඉතින්ද දෙන්නට බිස්කට් හදන්න යන්නේ. ඉතින් විශේෂයෙන් පුතාට ලන්ච් බොක්ස් එකට ගෙනියන්න දෙන්න පුළුවන් හින්දා. ඉතින් මේකට ඔයගොල්ලන්ට ඕනේ සුපෝෂ, පාන් පිටි චුට්ටක්, බටර්, සීනි සහ බිත්තර, බේකින් පවුඩර් චුට්ටක්. ඉතින් මම ඕගොල්ලන්ට හැමදාම කියනා වගේ මම කෑම වර්ග හදද්දි මම මෙෂර්මන්ට් ගන්නෙ නැහැ ගොඩාක් වෙලාවට. ඉතින් මට එහෙම මෙෂර් කරලා කරනකොට හරි කම්මැලි. ඉතින් මම ගොඩාක් දේවල් ගන්නේ මගේ හිතේ මිම්මේ. ඉතින් මුලින්ම මෙන්න මේ චූටි කප් එකෙන් දෙකක් තමා සුපෝෂ දාගත්තේ. ඉතින් ඒකෙන් එකක් තමා සීනි දාගත්තේ. ඉතින් මේ සැහැඳි දෙකක් විතර පාන් පිටිත් එකතු කරගත්තා. බටරුත් ග්‍රෑම් 75ක් විතර මං හිතන්නේ ඒ වගේ ප්‍රමාණයක් තමයි මේකට එකතු කරගත්තේ. ඉතින් ඔයා ඊට කලින් බිස්කට් වගේ දේවල් හදලා තියෙන එක්කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා මොකද්ද කන්සිස්ටන්සි එක කියලා. ඉතින් ඒ විදිහටම ගන්න බෑ සුපෝෂ වලින් පොඩ්ඩක් කැඩෙන ගතිය වැඩි මේක. ඉතින් පුතා චූටි කාලේ ඉඳලා මම එයාව බේකින් වැඩවලට ගොඩාක් වෙලාවට සම්බන්ධ කරගන්නවා. එයා හරිම ආසයි. ඉතින් සමහර කෙනෙක්ට ඉතින් කරදරයක් වගේ හිතෙන්න පුළුවන්. මම බබාලත් එක්ක ක්‍රියාකාරකම් කරන්න මට ටිකක් කම්මැලි. ඉතින් ඒගොල්ලන්ට මේ වගේ දේවල් වලින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් බිස්කට් කපනකොට එක එක හැඩතල කියලා දෙන්න පුළුවන්. ඉතින් ගොඩාක් අවුරුදු 2කට වැඩි බබෙන් නම් එයාට පාට හඳුන්වලා දෙන්න පුළුවන්. කලරින් වලින් එක එක පාට දාලා. ඒ වගේම ඔයාට පේනවනේ දැන් දෝනිත එයා එකක සීනි තියෙනවා අනික සුපෝෂ තියෙනවා. ඉතින් මේ දෙක අල්ලලා බලද්දි එයාට ඒක වෙනස් ටෙක්ස්චර් දෙකක ද්‍රව්‍යයන් දෙකක්. ඉතින් ඒක එයාට සෙන්සරි ඇක්ටිවිටි එකකුත් වෙනවා. ඉතින් මම දැන් දුවත් චුට්ටක් ලොකු හින්දා එයාවත් ටික ටික මේවට සහභාගී කරව ගන්නවා. තමන්ට අවශ්‍යම කෙනෙකුට මම මේ විදිහට කියනවා ඔයගොල්ලන්ට ඕනේ සුපෝෂ කප් එකක්, සීනි කප් භාගයක්, පාන් පිටි මේ සැඳි දෙකක් හෝ තුනක්, බටර් ග්‍රෑම් 75ක විතර ප්‍රමාණයක්, බිත්තර එකක්, බේකින් පවුඩර් තේ හැන්දක විතර ප්‍රමාණයක්. Yes, good job. සුපෝෂ විතරක් නෙමෙයි ඔයාලට ඔය සමපෝෂ, යහපෝෂ දැන් එක එක වර්ගයව තියෙනනේ. ඉතින් මේ ඕන එකකින් මේක කරන්න පුළුවන්. ඉතින් බටර් මෙන්න මේ වගේ ප්‍රමාණයක්. ඉතින් මම බටර් මයික්‍රෝවේව් දාලා දිය කරගත්තා. බිත්තරයක් එකතු කරගත්තා. ඉතින් පිටි ගත්තේ මේ සැඳි දෙකක් තුනක් විතර. ඉතින් පිච්චි චුට්ටක් දාගන්න පොඩ්ඩක් අර ඇලෙන ගතිය වැඩි කරගන්න මේකේ. අර නැත්තම් සුපෝෂ වලින් විතරක් හදද්දි ටිකක් අමාරුයි හදන්න. ඉතින් මේක ඔයාලට මෙහෙම මික්ස් කරගෙන ඉතින් මේකේ බිත්තරේ දාන එක, බේකින් පවුඩර් දාන එක වීඩියෝ වෙලා තිබ්බේ නැහැ. ඉතින් එක බිත්තරයකුත් බේකින් පවුඩර් තේ හැන්දක වගේ ප්‍රමාණයකුත් තමයි මේකට මට අවශ්‍ය වුණේ. ඉතින් ඒ වගේම මම බේක් කරනකොට oven එකේ 180ට සෙල්සියස් දැම්මේ. ඉතින් මට මෙන්න මෙච්චර වෙලාවක් බේක් කරගන්න කියලා ඔයාලට කියන්න බෑ. ඉතින් oven එකෙන් oven එකට මේ උෂ්ණත්වය වෙනස්, බේක් වෙන්න ගන්න කාලය වෙනස්. ඒකින්ද oven එකට දැම්මහම චුට්ටක් කල්පනාවෙන් ඉන්න.
ඉතින් මේ ඔක්කොම මික්ස් කරලා අවසානයේ වෙන්න ඕනේ මෙන්න මේ වගේ කන්සිස්ටන්සි එකකට අතේ නොයැලෙන ප්‍රමාණයට හදාගෙන ෆ්‍රිජ් එකේ පොඩ්ඩ වෙලාවක් දාලා තියන්න. ඉතින් පැය පැයක් වගේ ෆ්‍රිජ් එකේ දාලා තියලා ඊළඟට එළියට අරන් මේ වගේ පැතලි කරගන්න. ඉතින් මේක ලේසි නැහැ. අර සාමාන්‍ය අපි බිස්කට් හදන එක වගේ ගන්න ලේසි නැහැ. පිහිතලයක් යටට දාලා තමයි උඩට අරගෙන බේකින් ෂීට් එක උඩින් මම තියාගත්තේ. ඉතින් මේක පොඩ්ඩක් එහෙම හදන්න පුළුවන් බිස්කට් වර්ගයක් නෙමෙයි. චුට්ටක් මොකක් හරි ඕනේ පිහිතලයක් වගේ එකක් යටින් තියලා උස්සන්න. ඔන්න ඉතින් හදපු සුපෝෂ බිස්කට් ටික රසට තිබ්බා. ඔන්න ඉතින් දැන් ගෙදර වැඩ ඔක්කොම ඉවරයි. අපි කාලා බීලා ඉවරයි. ඉතින් අපි 6 වෙද්දි රැට කනවා. ඉතින් බබාලා 7 විතර වෙද්දි නිදින නිසා ඉතින් ඔන්න ඒගොල්ලෝ අස් කරන්නේ නැත්තම් කරන්න තියෙන්නේ පුංචි ගේම් එකක්. කවුද ඉස්සෙල්ලාම වින් කරන්න කියලා බලන්න තමයි මේ යන්නේ. ඉතින් ඔන්න තාත්තයි පුතයිගේ පොඩි තරඟයක් තියෙන්නේ. තාත්තා වින් කළේ. ඉතින් ඔන්න දැන් දුවව මං වොෂ් දාන්න අරගෙන යද්දි වොෂ් දාන එක පැත්තක දාලා තාත්තට වැකුම් කරන්න උදව් වෙන්න දුවගෙන ආවා. ඔන්න ඉතින් වෙලාව 7:51යි. අයියයි නංගි දෙන්නම හොඳටම නිදි. ඉතින් ඔන්න මම වොෂ් දාලා මේ පැක් එක දාන්න හදන හිමාලයාගේ පැක් එකේ නම් මම මෙතනින් දාන්න. ඉතින් ගොඩක් අය කියනවා අපිට බබාලත් එක්ක මේ වගේ දේවල් කරන්න වෙලාව නැහැ. හරි අමාරුයි කියලා. ඉතින් ඔයා මගේ channel එකේ ඉන්න සමහර විට pregnant කෙනෙක් වෙන්න පුළුවන්. සමහර විට marry කරලා බබෙක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් චූටි කාලෙන් බබාලව රූටින් එකකට හුරු කරගන්න. ඒගොල්ලොන්ට නිදියන හැම වෙලේම කාමරේ අඳුරු කරලා ඒගොල්ලොන්ට රෑ දවල් වෙනස කියලා දෙන්න. ඉතින් ඉපදුණු දවසේ ඉඳලා මගේ බබාලා දෙන්නටම රෑ දවල් වෙනස හොඳට තේරෙනවා. ඉතින් ඒගොල්ලෝ නිදියන හැම වෙලේම මම කාමරේ අඳුරු කරලා තමයි ඒගොල්ලොන්ව නිදි කරේ. ඒගොල්ලෝ දන්නවා අඳුර කියන්නේ ඒගොල්ලෝ නිදියන්න ඕනේ කියලා. ඉතින් කිරිබොන්න ඇහැරෙන එක ගැන නෙමෙයි මං කියන්නේ. ඉතින් මං දෙන්නවම කවදාක්වත් රෑ ඇහැරිලා පැය ගණන් ඒගොල්ලොත් එක්ක ගත කරලා නැහැ. ඒගොල්ලෝ කිරිබොන්න හැරලා හැමම නිදියාවේ. ඉතින් ඒගොල්ලොන්ට පොඩි කාලේ ඉඳලා රූටින් තිබ්බා. ඉතින් ඔයා බබෙක් අලුතෙන් ගේනවා නම් එයාට මුල ඉඳලම රූටින් එකකට හුරු කරගන්න. යාවලව කලින් නිදි කරවගන්න හුරු කරගන්න. ඉතින් 6:00 වෙද්දි. ඉතින් එහෙම වුණාම ඔයාට ටිකක් නිදහසේ ඉන්න. ඒ වගේම ඔයාටයි හස්බන්ඩ්ටයි ටිකක් නිදහසේ කාලය ගත කරන්න කාලය හම්බ වෙනවා. ඉතින් එහෙම දෙයකට හුරු වුණු බබෙක් රෑ නැගිටලා කරදර කරන්නේ නැහැ. ඉතින් මගේ බබාලා දෙන්නගේම අත්දැකීමෙන් මම මේ කියන්නේ. ඉතින් එහෙම හුරු කරගන්න. එතකොට ඔයාට කාලය මේකට වෙන් කරව ගන්න ලේසියි. ඉතින් වීඩියෝ එක බලවට ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු. මම හැම බදාදම ඕගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් subscribe කරලා තියාගන්න, bell icon එක click කරන්න. ඉතින් ආයෙත් හම්බ වෙනකම් පරිස්සමෙන් සතුටින් ඉන්න.